යන යන තැනින් බස් එක බහින බහින තැනින් අයිස්ක්‍රීම්ද පැණි වලලුද බොම්බයි මොටයිද අරවද මේවා. හොඳයි, ස්තුතියි. Can I see the menu, please? මට මෙනු එක පොඩ්ඩක් බලන්න පුළුවන්ද? Can I see the menu, please? Certainly, here you are. සත්තකින්ම පුළුවන්. මෙන්න බලන්න. Customer, thank you. What's today's special? අද මොනවාද විශේෂයෙන් හදලා තියෙන්නේ? මේ රෙස්ටෝරන්ට් එකක නේද මේ කතා බහ යන්නේ? වේටර් කෙනෙක් and customer. Right. What's today's special? අද මොනවාද විශේෂයෙන් තියෙන්නේ? වේටර් කියනවා vegetable fried rice. යකෝ මේකේ එදා ස්පෙෂල් තිබිලා තියෙන්නේ vegetable fried rice. අපේ ඕන දවසක තියෙනවා නේ. ඒකත් vegetable. කවුද කන්නේ නේද? Right. Vegetable fried rice. Right. Customer කියනවා that sounds good. නියමයිනේ. යකෝ මූ fried rice කාලා නැත්නම් නෑ මීට කලින්. That sounds good. I will have that. මං ඒක ගන්නම්. ඈ ඒකට එන්න ඕන මෙහෙ fried rice කන්න නේද? ඕන ජාතියක් දාලා දෙනවා. මේ ඔය ඔයාලා ඔය මං කියලා තියෙනවානේ ට්‍රිප් යද්දි. ට්‍රිප් යනකොට ඉස්කෝලේ ට්‍රිප්ස් යනවා නේද? දැන් ට්‍රිප් සීසන් එකේ නේ ඉස්සරහට. ට්‍රිප් සීසන් එකේ නියමම හරිය තමයි ඒක. දැන් සාමාන්‍යයෙන් උදේ යනවා පාන්දරින් පිටත් වෙනවා. සාමාන්‍යයෙන් උදේට ළමයි උදේ බත් එකයි දවල් බත් එකයි ගේනවා. නේද? ගේනවනේ. කෙසෙල් කොලේ ඔතලා අල තෙල් දාලා බිත්තර ගෙඩියක් තම්බලා අම්මලා දෙනවනේ. අල තෙල් දාලා දෙනවනේ. නෑ. අනිවාර්යෙන්ම ඒක ෂුවර්. අනිවාර්ය කෑමනේ. අල තෙල් දාලා. ඇයි ඉතින් නරක වෙන්නේ නෑනේ. දන්නවා. එතකොට මේ උදේ දවල් හරි ෂේප්. මොකද ඊට පස්සේ ළමයි දවල් තිස්සේ අහුවෙන හැම අටමගලෙම කනවනේ. නේ? යන යන තැනින් බස් එක බහින බහින තැනින් අයිස්ක්‍රීම්ද පැණි වලලුද බොම්බයි මොටයිද අරවද මේවා සේරම කනවා. කාලා මේක නිකන් ආයෙ ඉතින් අමුතු එකක් වෙලා තියෙන හවස් වෙද්දි. ජර බර ගගායි තියෙන්නේ. ඒ පිටට දැන් ඕන් ආපහු එන ගමන් සර්ලා නවත්තනවා. එහෙනම් ළමයි රෑට කාලයක් යන්න නේද කියලා කොහේ හරි තැනකින් නවත්තනවා ටවුන් එකකින්. ටවුන් එකකින් සාමාන්‍යයෙන් ඉස්කෝලේ දැන් අපේ ඔය ඉස්කෝලෙන් යන බස් දෙකක් තුනක් යනවනේ. බස් දෙකක් තුනක් යනකොට කඩයක් ඉස්සරහින් ටවුන් එකකින් නවත්තපු ගමන් එර කඩේ මිනිස්සුන්ගේ ඉහේ මල් පිපෙන මල් වත්තක් පිපෙන්නේ නෑ කෙලින්ම ආයේ. එකක් දෙකක් නෙමෙයි. ඉහේ මල් පිපෙනවා. හරි. අම්මට එක පාර එක සැරේටම 150ක් විතර කඩේ එනවා. රයිස් දාන ඒ වෙලාවේ සමහර රයිස් දාන කොත්තු දාන එවුනුත් නෙමෙයි. වෙන වෙන වැඩ කරන එවුනුත් රයිස් කොත්තු දාන ඒ වෙලාවට. හරි. නැත්තම් බෑ මදි. හරි. අනික 150 200ක් එකපාර එන්න ලෑස්ති වෙලා නෑනේ ඔය කොහෙවත් තැනක. දාලා දෙනවා අර මෙහෙන් මේසේ යට තිබ්බුවද අරවද මේවද සේරම දාලා ඈ අර ඉතුරු කරලා මේ නෑ පිඟන් වල ඉතුරු කරලා සේරම දාලා හදලා දෙනවා. හරි. ඉස්කෝලෙන් බහිනකන් ළමයි ඉන්නේ බොහොම අමාරුයි. හරි. හරි. ගෙදර. හරි. ඉතින් මේ ට්‍රිප් යද්දී ඉතින් ඕක සාමාන්‍ය දෙයක් ඉතින්. කානවා. right? හැබැයි සමහර කඩවල් වල එහෙම නෑ. සමහර කඩවල් වල ඉතින් ලස්සනට පිළිවෙලටම වැඩේ කරනවා. සමහර කඩවල් ඉතින් ඒවා කලින් එයාලා ලෑස්ති වෙලා තියෙනවා මොනවා හරි කරලා මේ නේද? මේ දවස්වල ට්‍රිප්ස් යනවා ඉස්කෝලෙන්. එයාලට එක්ස්පීරියන්ස් එක තියෙනවනේ. මේ හරහා තමයි යන්නේ. සාමාන්‍යයෙන් මෙහි නවත්තනවා. කියලා දන්නේ. එයාලා ඉතින් ලෑස්තිලා ඉන්නවා. හදිසියේ 100ක් හමාරක් ආවත් දෙන්න පුළුවන් විදිහට ලෑස්ති. සමහර ඒවා එහෙම නෑ. අනේ නේද? දීලා අතාරනා කොත්තු එහෙම ඉතින් කොත්තු රොටි නේද?